ඉතින් අලුත් වීඩියෝ එකට තමයි සෙට් වෙලා ඉන්නේ. පුරුදු වෙලා ගෙදර ඉඳලා. චුට්ටක් ඉමු. මං ගෙදර ඉන්නේ. මේ කට්ටිය දන්නවනේ. මේ දෙන්නා වැඩිය මේ සමාජෙට එන්නේ කට්ටිය හරි. මේ බිග් ත්‍රී නේද? Hi guys. අපි ඩාන්ස් වදින්න යනවා. ඔක්කොම අපේ සෙට් එකේ කට්ටිය. ඒක දාන්න. නෑ ඔන්න ඔන්න කලින් දැම්මා. YouTube එකේ ප්‍රසිද්ධ වෙ අපි දන්න. අතුරේ සෙට්. අතුරේදී සෙට් වෙන්න දෙයක් නෑ අපි දන්සල් පොල්. ෆලූඩා සුපිරි ෆලූඩයක් හම්බුණා. ඔව්. ඕපන් කරන්න යන්නේ අපිට කතා කරා ඉන්විටේෂන් එක සාක්කුවේ ගන්න බෑ. අතන යාළුවේ බෝඩින් හම්බුණා. පිටි හින්දියක් දන්නේ. හතරවෙනි දන්සල. අම්මට පස්වෙනි දන්සල මම දන්නේ. මෙයාලා රෑට එන්නේ නෑ නේද? නෑ මේ අපි කපලා යනවා. අපි යනවා රෑට වෙනම. අර මොකුත් දන්නේ නැති මේ ගෑණි. මේ කොම්පැනි එකේ ඌ මොකුත් දන්නේ නෑ. මේ කොහෙද මේ ටැන් දෙක ඔයාලට මොකද්ද කියන්නේ? පට්ට දන්තෝතයි. මේ පොලිස් පට්ට ෆෑන් කෙනෙක්. මොකද දැන් ඔය වගේ ෆෑන්ස්ලා ඉන්න එකට? හරි හරි සතුටුයි ඉතින් මම නම් දැන්. දැන් ඉන්නේ දන්සල් ළඟ. දැන් අපි තමයි වීඩියෝ එක කන්ටිනියු කරන්නේ. එයා ඒ පැත්තෙන් වීඩියෝ කරනවා අපි මේ පැත්තෙන් වීඩියෝ කරනවා. සතුටුයි මේක නම් නිකන් කූන් පිටක් වගේ පොඩි වෙනවා. කළු වෙනවා. කළු පාට සුදු පාට ආය. කිරි 10 වෙන්න ඕනේ. 11 හම්බෙමු. 10 වෙනි එක නෑ 11. 12. Ice cream. කොන්දු ගන්නවා ගායිස්.